onmaxdt එක ඔන්න දැන් එන්න ස්කෑම් වීගෙන එනවා. ඉතින් ගොඩක් කට්ටිය කිව්වා එහෙමයි ඕක ස්කෑම් වෙන්නේ නැහැ, අපි මේකෙන් හොඳට සල්ලි හම්බ කරනවා, කවුරුහරි ලොස් වෙච්ච කෙනෙක් ඉන්නවා නම් පෙන්නන්න වගේ විවිධ කමෙන්ට් දාලා තිබ්බා අපේ කමෙන්ට් එකේ. සමහර කට්ටිය කියනවා ඔය කියන්නේ බොරු. ඔය ලොකු මත ටිකක් තිබ්බා. ඉතින් අපි අද බලමු මේ කමෙන්ට් එකට ගිහිල්ලා මේවට අපි උත්තර දෙමු. එතකොට ඒ උත්තර වලින් ඔයාලට හිතා ගන්න පුළුවන් ඇත්තටම මේක ඇත්ත එකක්ද මේක බොරු එකක්ද කියලා. දැන් මෙහෙමයි. දැන් ගොඩක් අය මේක ඇවිල්ලා කමෙන්ට් වල දාන්නේ මෙහෙමයි මේ ලොස් වෙච්ච කෙනෙක් ඉන්නවා නම් කියන්න අපිට නම් හොඳට ගෙවනවා කියලා. මෙහෙමයි ඕනම ස්කෑම් එක හරි ඕනම පිරමීඩ් එක හරි පටන් ගත්ත ගමන් මේ කට්ටිය ගෙවන එක නතර කරන්නේ නැහැ. මොකද පිරමීඩ් එකක් කියන්නේ ඔයා හිතන්නකෝ ඒකේ මුදුන් හත්දා ඉන්නවා. ඒ කට්ටියගේ නෙට්වර්ක් හදාගෙන එකනේ කරන්නේ. දැන් ඔයා හිතන්නකෝ මේ පළවෙනි සෙට් එක හදාගෙන පළවෙනි සෙට් එකෙන් ගන්න සල්ලි ටිකම ආපහු නොදී හිටියොත් මෙයාලට තව සෙට් එකක් හදාගන්න බෑනේ. ඒ කියන්නේ යාළගේ අර කැපිටල් එක පොඩි එතකොට. ඉතින් මෙයාලා කැපිටල් එක ලොකු කරගන්න මොකද කරන්න ඕනේ? කැපිටල් එක ලොකු කරගන්න මෙයාලා කරන්න ඕනේ අනිවාර්යෙන්ම අර දෙනවයි කියන ප්‍රතිලාභ ටික එහෙම් පිටින්ම දීලා ඒ කට්ටියගේ විශ්වාසයක් හදන්න ඕනේ. ඉතින් මේකෙදී මේ කට්ටිය Zoom lectures වලට ගෙන්නගෙන ආය හොඳ බ්‍රේන් වොෂ් එකක් දීලා මේක තමයි ක්‍රමය කියලා ඔයාලට නිකන් ඉඳලා සල්ලි ගන්න පුළුවන්. මෙහෙමයි කියලා මේ වැඩේ කරගෙන යනවා. තමන්ගේ දැනුම මොට වීමේ වැඩක් විතරයි මේකෙන් වෙන්නේ. හරිද? දැන් මේකෙදි වෙන්නේ අපි ඉන්වෙස්ට් කරනවා කියනවා. ඔන්න ඉන්වෙස්ට් කරලා පස්සේ 3 ගුණයක් ගෙවනවලු මෙහෙමයි කතන්දර ගොඩක් තියෙනවා. මට ඔන්න එක්කෙනෙක් මේ වීඩියෝ එක දැකලා එයා කිව්වා දැන් දවස් 21ක් තිස්සේ එයාගේ පළවෙනි පේමන්ට් එක ආවලු. හැබැයි දෙවෙනි පේමන්ට් එක තාම නෑද. දවස් 21ක් 22ක් වෙනවලු දැන්. තාම නෑලු. ඉතින් එයාත් කියනවා දැන් මේක ස්කෑම් වෙනවා කියන්නේ එයාගේ යාළුවෝ දෙන්නේ 3 දෙනෙක්ටත් එහෙම වුණාලු. ඉතින් යාළුවගේ ස්ක්‍රීන්ෂොට් උත් එවන්නම් කියලා තිබ්බා. අපි ඒක ගැනත් කතා කරමු. ඒ වගේම තමයි දැන් ඔයාලා හිතාගෙන ඉන්නේ මේක ඇත්තටම මේ ස්කෑම් වෙන්නේ නැති සයිට් එකක් කියලානේ. දැන් ඔන්න මං අපි යංගෝ පොඩ්ඩක් කමෙන්ට් වලට අපේ වීඩියෝ එකේ දැන් මේ දිල්රුප් නිශාන් කෙනෙක් කෙනා දාලා දිනවා කෙනෙක් දිහා කතා කරද්දී ඒ සම්බන්ධව හොයලා බලලා තමයි කතා කරන්නේ. ඉතින් ඒත් මචං ඔයා onmax එක ගැන දැනගෙන පැය 24ක්වත් නෑලු මොන කුණුහරුපද බම් මේවා ටිකක් හොයලා බලලා කතා කරපන් මචං. තමන්ගේ බඩට වදින මොකද වදී කියන බයට මිනිස්සු නොම ගවන්න එපා. දැන් මෙහෙමයි මේකට මම විරුද්ධ එකක් කරා කියලා මට මොකද්ද තියෙන සිතේ? මට මූස් එකක් ඇති වෙන්නේ නැහැ. ඉතින් මට ප්‍රශ්නයක් වෙන්නෙත් නැහැ, මට වාසියක් වෙන්නෙත් නැහැ මේක. හරිද? මම මේ කරන්නේ මේක ස්කෑම් එකක් තිබ්බා. ඉතින් ස්කෑම් එක ගැන කිව්වා විතරයි කරන්නේ. ටිපර් වෙන්න ඕනේ නැහැ බොරුවට. ඊට පස්සේ මේ කම්පැනි එක අවුරුදු 15ක් කියන්නේ මදර් කම්පැනි එක. හරිද? දැන් මෙයාලා කියන්නේ මදර් කම්පැනි එක අවුරුදු 15ක්. හරි. අපි ආයෙත් යමු Google Trend වලට. Google Trend වලට. දැන් මෙහෙමයි Google Trend කියන්නේ මම ආයෙත් කියන්නම් Google Trend කියන්නේ දැන් මේ ලෝකේ මිනිස්සු සර්ච් කරපු ඒ කියන්නේ කීවර්ඩ්ස් තියෙනවනේ. ඒ කීවර්ඩ්ස් කොච්චර මොන ලෝකෙද මේ සෝරි මොන රටේද සර්ච් කරලා තියෙන කියලා අපි බලා ගන්න පුළුවන්. දැන් ඔයා හිතන්නකෝ අවුරුදු 15ක් තිබ්බ කම්පැනි එකක් අනිවාර්යයෙන්ම මේ onmaxdt කියන එක තිබ්බනම් මේක වෙන රටවල් වල කට්ටියත් අනිවාර්යයෙන් මේක සර්ච් කරන්න ඕනේ. දැන් මට කට්ටිය කියනවා මේක මේ සර්ච් කරේ නෑලු මේක ඔන්ලයින් වලට ගෙනාවේ දැන් අවුරුද්දකට කරනලු. ඉතින් එහෙනම් ඒගොල්ලෝ කම්පැනි එක කොහොමත් ෆේල්නේ. මේගොල්ලෝ දාලා හෙන්න ලොකු කම්පැනි මේ දාගෙන හිටියට ඔන්ලයින් ගේන්න මේ ගිය අවුරුද්දක් නම් ඒක පට්ටපල් බොරුවන්නේ. දැන් ලංකාව වුණත් බලන්න ඕද ඕස්ට්‍රේලියාවේ කියන්නේ අම්මට තාක්ෂණය සුපිරිටම දියුණු වෙච්ච රටන්නේ. දැන් ඒ රටක මේ අවුරුද්දකට කලින් මේ අවුරුදු 15ක් තිබ්බ කම්පැනි එකක් ඔච්චර ඒගොල්ලෝ ප්‍රොපර්ටි අරගෙන ප්‍රොපර්ටි වලට ඉන්වෙස්ට්මන්ට් කරනවා නම් ඔය අනම් මම ලොකු ඉන්වෙස්ට්මන්ට් කරනවා ඒ ගැන අනිවාර්යෙන් ඉන්ටර්නෙට් එකේ සදාහනක් තියෙන්න ඕන. හරි අපි බලමු දැන්. අපි බලමු මේකේ ගහලා ඔය onmaxdt කියන එක. onmaxdt කියලා ගැහුවා. හරිද? මොන Google Trend එකට දැන් දාලා තියෙන්නේ. හරිද? දැන් මේක onmax ඒ කට්ටියක මේ x2 වැඩිපුර තියෙනවනේ. සමහර අය x එක නැතුවත් ගන්න මම නම් x2 එකක් දාන්න x1යි දාන්නේ. හරි අපි බලමු මේක දැන් fast 12 months වල නැතුව අපි 2004 ඉඳන්මයි බලන් ඉමුකෝ world wide වල. මේ පේනවනේ. මෙහෙම මේස කීවර්ඩ් එක කවුරුත් 2004 ඉඳන්ම මේ වෙනකම්ම කවුරුත් සර්ච් කරලා නැහැ. හරිද? සර්ච් කරලා නැහැ කියන්නේ එහෙම කම්පැනි එකක් තිබ්බේ නැහැ. මොකද පොඩි කම්පැනි එකක් වුණා සාමාන්‍යයෙන් මේකෙන් ඉන්කම් ගෙවනවා හරි කියලා කවුරු හරි වෙබ් එකට මොකක් හරි පෝස්ට් එකක් දානවනේ. ඉතින් ඒක හරි මේකේ සර්ච් වෙන්න එපා. කියන්නේ ඒක හරි කවුරු හරි මේක බලලා එච්චර ඕනේ නැහැ. එච්චර ලොකු කම්පැනි එකක් නම් වෙබ්සයිට් එක තියෙන්න එපා අවුරුදු 15 ඉඳන්. මොකද ඕස්ට්‍රේලියාව වගේ රටක කොහොමත් මේ තාක්ෂණයේ දියුණු වෙන්න පරක්කුන් රටක් නෙවෙයිද අපි නම් පරක්කු. මේ කට්ටිය කියන්නේ මදර් කම්පැනි එක අවුරුදු 15ක් තිස්සේ තිබ්බලු. ඉතින් ඔන්න මදර් කම්පැනි එක. හරි මේකත් වෙනස් කරමුකෝ.
මේක අපි onmax කියන එක x එකක් අයින් කරමුකෝ. හරි. වෙන්න බලන්න. හරිද? onmaxdt ගැන කිසිදු සඳහනක් නෑ 2004 ඉඳන් 2021 වෙනකන්. පේනවනේ. ඉතින් මේම තාක්ෂි ඇති කම්පැනි එකේ මේ පටන් ගත්ත ගමන් බොරු වෙන්නම් කරන්නේ අවුරුදු 15ක් තිබ්බනම් අවුරුදු 15ක ඉතිහාසයක් තියෙන කම්පැනි එකක් කියනවනම් ඉතින් එතනින්ම බොරුවනේ. ඉතින් ඒ වගේ බොරුවක් කරන ආයතනයක් වා හිතනවාද වා ඔය ඉන්වෙස්ට් කරන ගාන ඔයාට දිගටම ඔයාට ගෙවයි කියලා. එහෙම හිතනවා ඔයා මෝඩෙක්. මොකද කිසිදු අවුරුදු 15ක් තුල කිසිදු සඳහනක් නැති කම්පැනි එකක් ගෙවයි කියලා හිතනවා නම් ඔයා මෙහෙම එක දිගට ඒක බොරුවක්. දැන් මම කලින් කිව්ව විදිහටම ඕන පිරමීඩ් එකක් වේවා ඕන ස්කෑම් සයිට් එකක් වේවා පළවෙනියෙන් ගෙවනවා. ඉස්සරලම ගෙවනවා. දැන් පිරමීඩ් එක වගේ වෙන්නේ ඕකේ දැන් අර මුල් පුරුක් ටිකටනේ සල්ලි යන්නේ. හරිද? මුල් පුරුක් ටිකේ කැපිටල් එක වැඩි වෙනවා කියන්නේ ඒ කට්ටියට ඉන්න කට්ටිය වැඩි වෙනවා. ඊට පස්සේ ඒ කට්ටියට මෙයාලට ප්‍රොෆිට් ගෙවා ගන්න මදි වෙනවා ගන්න. ඒක වෙනවා කොහොමද? දැන් මෙයාලා මේ ප්‍රොපර්ටි ගන්නවලු අරකයි මේකයි ට්‍රේඩ් කරනවලු වෙන කතන්දර ගොඩයි. ඉතින් මම කියන්නේ හරි එහෙනම් ඔයාලා එහෙම ට්‍රේඩ් කරනවා ප්‍රොපර්ටි ගන්නවා කියනවා ඒක ඔප්පු කරලා පෙන්නන්න. ඔයාලා විනිවිදභාවයක් නැහැ නේ. ඔයාලා ගත්ත ප්‍රොපර්ටි එකක්වත් ඔයාලා ට්‍රේඩ් කරන විදියක්වත් අපිට පෙන්නන්නේ නැහැ නේ. ඔයාලා කට වචනින් විතරයි ඔය කට්ටිය මේ මෙහෙමයි සල්ලි දෙවන්න අපි ට්‍රේඩ් කරනවා අපි බයි ඇන්ඩ් සෙල් කරනවා මෙහෙම කියලා මේ ප්‍රොපර්ටි වල ඉන්වෙස්ට් කරනවා කියලා කියන්නේ. හැබැයි කිසිදු ට්‍රාන්ස්පරන්සි එකක් නැහැ. ඒ කියන්නේ කිසිදු විනිවිදභාවයක් නැහැ ඔයාලා කරනවා ගැන. ඉතින් මෙච්චර කියලත් අර කමෙන්ට් එක දාපු මිනිස්සයා කවුද දිල්රූප් නිෂාන් කියන මිනිස්සයා මට කියනවා හොයලා බලලා කතා කරන්න. දැන් මෙයානේ හොයලා බලලා නැතුව ඉන්වෙස්ට් කරලා තියෙන්නේ. හරිද? පිට රටවුන් ඉන්නවලු ඕන තරම්. පිට රටවුන් ඉන්නවා බම්බුව. මේ වර්ල්ඩ් වයිඩ් දාලා තියෙන. හොඳට බලන්න onmaxdt කවුරු සර්ච් කරලා නැහැ. දැන් ඔයා හිතන්න පිට රට මිනිස්සෙක් මේ වගේ දන්නේ නැති කම්පැනි එකකට ඉන්වෙස්ට් කරන්න කලින් ඔයා හිතනවාද ඒ කට්ටිය Google සර්ච් කරලා බලන්නේ නැහැ කියලා? අනිවාර්යෙන් සර්ච් කරනවා. ඔයා වුණත් ඔයාට උනත් මේක පළවෙනියෙන් කියද්දි ඔයාත් අනිවාර්යෙන් Google හරි YouTube හරි ගහලා බලනවනේ. ඉතින් මේකෙන් කිසිදු සඳහනක් නැහැ. අපි දැන් මේ වර්ල්ඩ් වයිඩ් එකෙන් මාරු කරමුකෝ ශ්‍රී ලංකාව වලට. නෑ ඕස්ට්‍රේලියාව වලට මාරු කරමු. හරි වර්ල්ඩ් වයිඩ් ඕනේ නැහැ. ඕස්ට්‍රේලියා. හරි ඔන්න බේන් කතන්දරේ. අවුරුදු මේ 2004 ඉඳන් onmaxdt ආයතනයක් ගැන කිසිදු සඳහනක් නැත Google එකේ. ඉතින් Google එකේ නැති ආයතනයක් ගැන ඔයාලා කොහොමද විශ්වාස කරන්නේ? Google සර්ච් කරලා නැති ආයතනයක් ගැන අවුරුදු 15ක් තිබ්බ කියලා කොහොමද ඔයා විශ්වාස කරන්නේ? දිල්රූප් නිෂාන් මට පුළුවන් නම් උත්තරයක් දෙන්න. හරිද? ඔයාගේ පඬිත කතා කියවන්න එපා බොරුවට. මොකද අපි හොයලා බලලා තමයි මේක කතා කරන්නේ. මේ නැතුව අපිට මේ කහන්න නැහැ මේ වගේ දේවල් කරන්නේ. මොකද මේ අපි හොයලා බලලා කරන්නේ නැත්නම් ඉතින් වැඩක් නෑ. ඉතින් ඔයාට ඉතින් දැන් ඔයා මෙච්චර ඔය කතන්දර කියලා ඔප්පු කරනවා. ඔයා මට පෙන්නන්න අවුරුදු 15 මද කම්පැනි එක කොහෙද තියෙන්නේ? ඊට පස්සේ ඇයි මේක අවුරුදු 15ක් තිස්සේ ඔන්ලයින් වලට ගෙනාවේ නැත්තේ? ඒ වගේම ඔය වගේ තව ගොඩක් දේවල් තියෙනවනේ. ඉතින් පේමන්ට් ගේට්වේ එක මොකද්ද? ඊට පස්සේ තාමයා මොනවද කියලා තියෙන්නේ? වෙන පුළුවන්ද උන්ට අනුන්ගේ කම්පැනි ගැන? දැන් අනුන්ගේ කම්පැනි ගැන හොයන්න එපා කියලා. දැන් මේකේ මේ දිල්රූප් නිෂාන් කියන්නේ අනිවාර්යයෙන්ම onmaxdt එකකින්ම අප්ලයින කෙනෙක් තමයි. දැන් මේකේ වැඩි හරියක් කමෙන්ට්ස් තියෙන්නේ මේකේ ඉන්න කට්ටියගේ. කියන්නේ මේකේ ඉන්න අප්ලයිනර්ස්ලාගේ accounts වලින් තමයි කට්ටිය දාලා තියෙන්නේ. මොකද මේ හැමෝම කියන්නේ මෙයාලා මෙච්චර හෙව්වා කියලා විතරයි කමෙන්ට් දාලා තියෙන්නේ. ඔප්පු කරන්න කිසිම සාක්ෂියක් දාලා නැහැ. හරිද? ඉතින් මිනිස්සු නොමගයවන්නේ කවුද කියලා ඔයාටම හොඳට හිතා ගන්න පුළුවන්. හරිද? දැන් මේ කට්ටිය එක එක දැන් මේ කට්ටිය කියනවා මෙහෙමයි මේකේ ගෙවනවා අනිවාර්යෙන් ගෙවනවා කීකේ තියෙනවා. හරිද? ඔන්න දැන් මම පෙන්නන්න යන්නේ මේකේ ගෙව්වේ නෑ කියලා. ඔන්න උදාහරණ මට ගෙව්වේ නෑ මේක එක්කෙනෙක් දාලා තිබ්බනේ මේ කාඩ් හරි මේකෙන් ලොස් වුණ කෙනෙක් ඉන්නවා නම් මේ කියන්න කියලා. හරි. ඔන්න මට එහෙම එක්කෙනෙක් මැසේජ් කරා. යම් WhatsApp එකට. හරිද? මෙන්න මම මෙතන නම්බර්ස් අනම්මනන් ටික හයිඩ් කරනවා. මොකද එයාගේ ප්‍රයිවසි එක තියාගන්නත් ඕන. ඊට පස්සේ එයා ප්‍රයිවසි එක ආරක්ෂා කරන්න කියලා ඉල්ලලා තියෙනවා. හරිද? ඉතින් මෙයාගේ ඔන්න කන්වර්සේෂන් එක අපි ගමුකෝ. ඉතින් මෙයා මම තමයි අර කමෙන්ට් එක දැම්මේ ඔයාට ප්‍රූෆ් ඕනේ දරක කියලා ඔන්න මට ඇහුවා. ඊට පස්සේ මෙන්න මම ප්‍රූෆ් එක එව්වා. හරිද? මේ තියෙන්නේ මෙයා ඉන්වෙස්ට් කරපු ගණන් තියෙනවා. ඊට පස්සේ විත්ඩ්‍රෝවල් දාපුවා තියෙනවා. මෙයා කියන විදිහට මෙයාගේ පළවෙනි විත්ඩ්‍රෝවල් එක මෙයාට හම්බුණාලු. 2022 3/8 මෙයා දාලා තියෙනවා. ඊට පස්සේ ඒ විත්ඩ්‍රෝ එකට මේක රික්වෙස්ට් එක ඊට පස්සේ මෙයාට හම්බෙලා තියෙනවා. විත්ඩ්‍රෝ එක එදාම වගේ හම්බෙලා තියෙනවා මේක. හැබැයි මෙයා මේ ළඟදි දාපු විත්ඩ්‍රෝ එක මෙයාට තාම හම්බෙලා නැත. හරිද? තාම පෙන්ඩි. දැන් දවස් 22කට වැඩි 6:23 දාලා තියෙනවා. හරිද? ඉතින් මෙතනින්ම ඔන්න දැන් මේක ටික ටික ස්කෑම් වීගෙන යන්නේ.
මොකද දැන් සෙන්ට්‍රල් බැංක් එක මේක ගැන දැනුවත් සෙන්ට්‍රල් බැංක් එකට මම දැනුවත් කරා මේක ගැන ඊට පස්සේ ඒ කට්ටියත් කිව්වා එම් කම්පැනි එකක් නැහැ කියලා ඊට පස්සේ මම ඕක ගැන කිව්වට පස්සෙත් කට්ටිය කියනවා Binance එක ලංකාවේ සෙන්ට්‍රල් බැංක් රෙජිස්ටර් කියලා. මෙහෙමයි Binance එක කියන්නේ එක්ස්චේන්ජ් මාකට් එකක්. හරිද? ඔයාලා කිසි දෙයක් දැනගන්න නැතුව කතා කරන්න එපා. එක්ස්චේන්ජ් මාකට් එකක් කියන්නේ මෙහෙම ෆයිනෑන්ෂල් කම්පැනි එකක් කියන්නේ වෙනයි. දැන් මේ ෆයිනෑන්ෂල් onmaxdt කියන ෆයිනෑන්ෂල් කම්පැනි එකේ කිසිදු ඔප්පු කරගත හැකි සාක්ෂියක් නැහැ නේ මේක සම්බන්ධව ඇත්තම කතාව. ඔයාලගේ මනි වලට කිසිම වගකීමක් නැහැ. ඔයාලා ඇග්‍රීමන්ට් සයින් කරන්නේ නැහැ. දැන් මේ Binance කියන්නේ අන්තර්ජාතික වශයෙන් පිළිගත් ආයතනයක්. ලෝකේ හොඳම ක්‍රිප්ටෝකරන්සි එක්ස්චේන්ජ් මාකට් එක. හරිද? ඒක ගැන ඔයාලට සැකනම් ඉතින් ඒක ගැන Google කියලා ගහලා බලන්න ඕන තරම් සර්ටිෆිකේට්ස් එක එනවා. හැබැයි onmaxdt ගැන කිසිදු සඳහනක් නැහැ. සර්ටිෆිකේට් එකක් නැහැ. කට වචනින් තියෙන සර්ටිෆිකේට් එක විතරයි. Zoom meeting වලට ගෙන්න ගන්නවා. Zoom meeting වලට ගෙන්නගෙන මේමයි මේ වගේ ඉන්වෙස්ට් කරනවා. මේ වගේ ඉන්වෙස්ට් කරනවා. මෙහෙමයි ගෙවන්නේ කියලා ක්‍රමයක් තියෙනවා. ඊට පස්සේ මෙයාලා අන්තිමටම තමයි කියන්නේ රෙෆරල් සිස්ටම් එකක් තියෙනවා. රෙෆරල් සිස්ටම් එකෙත් මෙයාලා හයි කමිෂන් ගෙවනවා. ඇයි හයි කමිෂන් ගෙවන්නේ? ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දාන්න නැතුව Facebook හරි YouTube හරි ඇඩ්වර්ටයිස්මන්ට් දාන්න නැතුව ඒ කියන්නේ paid ඇඩ්වර්ටයිස්මන්ට් දාන්න නැතුව ඇයි මෙයාලා මිනිස්සුන්ට යවන්නේ? යාලා කියයි ඉතින් මෙහෙමයි වෙලන් දැන් මේ වලට තියෙන මේක අඩු කරගන්න කියලා නෑ. කොස්ට් එක අඩු කරගන්න කියලා නෑ. එහෙම එකක් නෙමෙයි තියෙන්නේ. මේ කට්ටියට මේක ලීගලි නැති නිසා තමයි මේගොල්ලෝ මිනිස්සු හරහා යවලා ක්‍රමයේ ගෙන්න ගන්න. දැන් මෙයාලා මේ වගේ ඉන්වෙස්ට් කරන්නේත් නෑ ඇත්තටම. මෙයාලා කරන්නේ මෙයාලා මේ රෙෆරල් ක්‍රමෙන් තමයි මෙයාලා සල්ලි earn කරලා එයා කට්ටියට කමිෂන් එකක් දෙන්නේ. ඇත්තම කතාව. හරිද? ඉතින් දැන් ගොඩක් කට්ටිය කියනවා මේක මෙහෙම ඉන්වෙස්ට් කරලා එන ගාණක් ගොනවා මෙහෙම කියලා කතන්දර කියන. හරි. පුළුවන් නම් ඔප්පු කරන්න ඔයාලා කරන ප්‍රොපර්ටි අනම්මනම් ඉන්වෙස්ට්මන්ට් ගැන පැහැදිලිව මේ කමෙන්ට් බොක්ස් එකේ දාන්න. ඔයාලා කරන ඒවා ගැන. නිකන් මේ මෙච්චර හෙව්වා කියන්නේ දැන් මේ මිනිස් දැන් මේ කෙනාට මේ බලන්න මේ කෙනාට තාම හම්බෙලා නැහැ. ඔන්න දැන් ස්කෑම් වෙන්න පටන් ගන්න කියලා හොඳටම තේරෙනවා. හරිද? මේ වන්න මෙයාලා කරන්නේ මුලදී ගෙවනවා ඊට පස්සේ ගෙවන්නේ නැහැ. පළවෙනි නෑ පේනවනේ ෆස්ට් විත්ඩ්‍රෝවල් එක ටක් ගාලා දීලා තියෙනවා. අනික අද වෙනකන් නෑ ගේමක් දෙන්න ඕන අයියේ කියලා දාලා. ඊට පස්සේ මෙයා කියලා දෙනවා මෙයාගේ ප්‍රයිවසි එක ආරක්ෂා කරන්න කියලා. ඊට පස්සේ තව තියෙනවා. ඊට පස්සේ මේ දවස් 21ක් යනවා විඩ්‍රෝවල් එකක් ගන්න කියේ දාලා දෙනවා. ඊට පස්සේ තව මේ ප්‍රසිද්ධ YouTube channel එකකින් මේ onmaxdt හරහා මුදල් උපයමු කියලා දාලා දෙනවා. මෙයාත් මේ තනිකර කරලා තියෙන මෙයාගේ සබ්ස්ක්‍රයිබර්ලා 20000ක් විතර ඉන්නවා. මෙයාත් තනිකර කරලා දෙනවා Zoom meeting එකේ ටික අරගෙන ඒ ටික එහෙම කියන එක විතරයි කරන්නේ. හැබැයි කිසිම ට්‍රාන්ස්පරන්සි එකක් නැහැ. මේගොල්ලෝ කරන ඉන්වෙස්ට්මන්ට් එකක් ගැන කිසිම විස්තරයක් නැහැ. සල්ලි වල කිසිම වගකීමක් නැහැ. මෙයාලා රෙෆරල් ක්‍රමෙම තමයි තනිකර සල්ලි ගන්න. දැන් ඕකේ රෙෆරල් ක්‍රමෙන් වෙන්නේ. රෙෆරල් කියන්නේ ඒක රෙෆරල් කියන්නේ ඒක පිරමීඩ් සිස්ටම් එකක්. රෙෆරල්ම නෙමෙයි. හරිද? රෙෆරල් වෙනයි පිරමීඩ් වෙනයි. දැන් මෙයාලා කියන්නේ රෙෆරල් ක්‍රමයක් කියලා. හැබැයි මෙතන යන්නේ පිරමීඩ් එකක්. මුල්ලත් හොඳට හම්බ කරගන්නවා. අන්තිමට මැද අත්තත් අවුලක් නැහැ. මැද කට්ටියත් අගට යද්දි කියලා වෙනවා. මොකද මේක අන්තිමට මේක ස්කෑම් වෙන කාලය ගැන කිව්වොත් මෙහෙමයි. මේක ලංකාවේම කට්ටිය දැනගන්න කාලයක් තියෙනවානේ. ඒ ලංකාවෙන් ප්‍රසිද්ධ වෙන කාලය. අන්න ඒ වෙනකොට මේක අනිවාර්යයෙන්ම ස්කෑම් වෙනවා. මොකද මේ කට්ටියට කැපිටල් එක ලොකු වෙන තරමට මෙයාලට ප්‍රොෆිට් ගෙවා ගන්න බැරි වෙනවා. ඕනොට්ටුවක් දානවා බලන්න. උන් නැත්තම් ඔන්න බලන්න ඔයාලට මේ කම්පැනි එක ලීගල් කම්පැනියක් නම් ඔප්පු කරන්න පුළුවන් නම් කරුණා කරලා නිකන් බොරු කමෙන්ට් දාන්න නැතුව මෙච්චර හෙව්වා කියකේ දාන්න නැතුව ප්‍රූෆ් එකක් දාන්න අපේ කමෙන්ට් බොක්ස් එකට. එහෙම දාන්න කාටවත් බෑ. මොකද මේ කට්ටිය ඔක්කොම කරන්නේ onmaxdt එකේම කොන්ත්‍රාක්ට් එකක් තමයි. ඒ කට්ටියගේම කට්ටිය තමයි මේකට කමෙන්ට් දාන්නේ මෙච්චර බෑ කිසිම ප්‍රූෆ් එකක් නැහැ. හරිද? ඊට පස්සේ මෙයා මේ තව කියලා තියෙනවා එයාලා ඔය 100ට එක ගෙවන්නේ නැහැ කියන්නේ කතාවත් ඕනනම් පෙන්වන්න පුළුවන් මට. දැන් මෙයාට 100ට එක ගෙවලා නැහැ කියලාත් මෙයා මේ ඒවලා තියෙනවා. මෙයාට 100ට එක ගෙවුවේ නැහැ කියලාත් මෙයා මේ ස්ක්‍රීන්ෂොට්ස් ඒවලා තියෙනවා. ඉතින් මෙච්චර දැන් මම පැහැදිලි කරලා තවත් ඔයා මේක ගැන විශ්වාස කරනවා නම් මට කරන්න දෙයක් නැත. ඔයා පළවෙනි ඉන්වෙස්ට්මන්ට් එක කරා නම් දැන් කරන්න දෙයක් නැහැ. පළවෙනි එක අරගෙන කියන්නේ ඔයාගේ පළවෙනි ආදායම අරගෙන ඔයා මේකෙන් අයින් වෙන්න. මේකේ ඇයි දන්නවද මම මේ ඔයාලට මේකේ ඇත්තටම හොයන්න පුළුවන් කතාව හරි හොයනවා ඇති. හරිද? හැබැයි මේකේ මෙහෙමයි වෙන්නේ. දැන් ඔයා හිතන්නකෝ ඔයා රුපියල් ලක්ෂයක් දාලා ඔයාට ඒක ලක්ෂ 3 වුණා කියලා ඔයාගේ කාල සීමාව ඉවරනාට පස්සේ ඉතින් ඔයා කල්පනා කරන්නේ නැද්ද? ඔයා හිතන්නේ නැද්ද අම්මට සිට මේක සුපිරි වැඩක්? ඔයා ගාව තියෙන මොන හරි විකුණලා හරි ඔයා මේකට තව වැඩි ගාණක් දාන්න නැද්ද? ඔයා අනිවාර්යෙන් දානවනේ 100ට එකක් වගේ තමයි දාන්න නැද්ද? 199ක්ම ඔය වැඩේ කරනවා. දානවා. ඉතින් ඒකෙන් වෙන්නේ යාළගේ කස්ටමර් බේස් එක වැඩි වෙනවනේ. ඒ කියන්නේ යාගේ රෙෆරල්ස්ලා වැඩි වෙනවා ඒ කට්ටියගේ. ඉතින් ඒකෙන් වෙන්නේ ඒ කට්ටියගේ කැපිටල් එක ලොකු වෙනවනේ. කැපිටල් එක ලොකු වෙන්න මෙයාලට අර කට්ටියට කමිෂන් ගෙවා ගන්න බැරි වෙනවා. ඊට පස්සේ මේ කම්පැනි එක නිකම්ම කඩා වැටෙනවා. ඔයාලගේ සල්ලි ආපහු ඔයාලට හම්බෙන්නෙත් නැහැ. සල්ලි ටිකක් තරම් මාරු වෙනවා. මොකද ඔයාලා කිසිම ඇග්‍රීමන්ට් එකක් සයින් නොකර තමයි යාලට සල්ලි දීලා තියෙන්නේ. ඒ නිසා යාලට කිසි ප්‍රශ්නකුත් නැහැ. එයාලා අයින් වෙනවා. ඔය සල්ලි දාපු කෙනෙක් නීතිමය මාර්ගයට ගියත් නීතියේ මාර්ගයෙන් ඒ කියන්නේ යා මොකක් හරි පියවරක් ගන්න හැදුවත් කම්පැනි එකට ඒ කරන්නත් බෑ. එහෙනම් ඔයාලට තමයි මේ චෝදනාව වෙන්නේ. මොකද
ඔයාලා කිසිම වගකීමක් නැතුව තමයි සල්ලි ඉන්වෙස්ට් කරලා තියෙන්නේ කිසිම දෙයක් හොයන්න බෑ නැතුව. ඉතින් ඔයාලට ඔච්චර ඕනේ නැහැ. ඔයා සෙන්ට්‍රල් බැංක් එකට කෝල් කරලා අහන්න මෙහෙම කම්පැනි එකක් තියෙනවාද කියලා. ඊට පස්සේ ඒ කට්ටිය කියයි විස්තරේ. ඊට පස්සේ විස්තර ටික ආයි ඉතින් සෙන්ට්‍රල් බැංක් එකේ රෙජිස්ටර් නැති ඉන්වෙස්ට්මන්ට් කම්පැනි එක ඔයා ඉන්වෙස්ට්මන්ට් කරනවද නැද්ද කියන එක ඔයාගේ තියෙන්නේ. දැන් ඔයා ඉන්වෙස්ට්මන්ට් එකක් කරනවා කියන්නේ ඔයාට හරිනම් කම්පැනි එකේ ෂෙයාර්ස් හම්බෙන්නේ. ෂෙයාර්ස් හම්බෙන්නේ ඔයාට මොනවද කොන්ත්‍රාක්ට් හම්බුණාද නෑනේ. ඇත්තම කතාව නෑ. ඒ නිසා මේ වගේ බොරු කමෙන්ට් දාන්න එපා මිනිස්සු නොමග යවන්න. දැන් මේ කටි එක එක ඒවා දාලා තියෙනවා. දැන් මේ එක්කෙනෙක් අනිත් එක්කෙනෙක් දාලා තියෙන හොඳ කමෙන්ට් එකක්. ඕක මචං පට්ට බල බොරුවක්. ඇත්තම ට්‍රේඩ් කරලා ප්‍රොෆිට් එකක් දෙන එක වෙනම එකක්. මන් දන්න තරමින් කරන්නේ යටින් අරන් උඩින් දෙනවා. හරිද? දාපු ගාන මාස 5කින් කවර් වෙනවා අලුතින් පැකේජ් බයි කරන සල්ලි වලින් මේක කරන්නේ. අන්න ඒක තමයි උතන වෙන්නේ. හරිද? ඊට පස්සේ ඕක රෙෆරල් ප්‍රොෆිට් රේට් එක සහ ඉන්වෙස්ට් ප්‍රොෆිට් රේට් එකට වඩා ඩිපොසිට් රේට් එක අඩු වුණ ගමන් හොම්බෙන් යනවා සුපිරි ස්කෑම් එකක් වෙනවා කියලා දාලා තියෙනවා. ඕස්ට්‍රේලියා තියෙන්නේ කුරුණෑගල පැත්තේ කියලා මම දන්නේ නැහැ. මම මෙයාලා ට්‍රේඩ් කරන්නේ නැහැ කියන්නේ ජය කියලා දාලා තියෙනවා. එතනින්ම තේරෙනවනේ මේ ඇත්තටම මේක ඕස්ට්‍රේලියන් කම්පැනි එකක් කිව්වට මේක පටන් ගන්න තියෙන්නේ කුරුණෑගල. මමත් කුරුණෑගල. හරිද? ඉතින් මේකේ තනිකර වංචාවක් වෙන්නේ කියලා ඔයාට බැලුවම තේරෙන්නේ මෙහෙමයි. ඔයාලා ඉන්වෙස්ට් කරනවද නැද්ද කියන එක මට වැඩක් නැහැ. මට අදාළ නැහැ. මම කිව්වේ මේක ස්කෑම් එකක් වෙනවා කියලා. දැනටම ඔන්න ස්කෑම් වීගෙන යනවා. ඔයාට ස්ක්‍රීන්ෂොට්ස් වලින් පේන්න ඇති. හරිද? මොකද කලින් කිව්වා වගේම පිරමීඩ් එකක් පටන් ගත්ත ගාම එන පළවෙනි කට්ටියගෙම පළවෙනි ඉන්වෙස්ට්මන්ට් ඒ කියන්නේ සෙට් එකට ඕක ගෙව්වේ නැති වුණොත් එහෙම ඒ කට්ටිය තව කට්ටියකට ඕක හඳුන්වා දෙන්නේ නැහනේ. ඉතින් ඒක තමයි මැච් එක. යාලා කරන්නේ පළවෙනි සෙට් එකට හොඳට අය හොඳටම ගෙවනවා. හැබැයි හොඳටම ගෙව්වට ඔයාලා දෙපාර තුන් පාරකට ඉන්වෙස්ට් කරන් යද්දි ඔයාලට ගෙවා ගන්න බැරි වෙනවා ඇත්තට. මොකද මේක කිසිම ලීගල් කම්පැනි එකක් නෙමෙයි. අවුරුදු 15ක මදර් කම්පැනි එකක් තිබ්බලු. ඔයාලට ඉස්සෙල්ලා මම Google Trend එකේ පෙන්නන්න නැති කිසිම සඳහනක් නැහැ. තේරෙන්නද නේ? හරි. ඔයාලගේ තීරණය ඉතින් ඔයාලා මැනේජ් කරගන්න. ඔයා මේ කමෙන්ට් එකට ගිහලා බලන්න. කමෙන්ට් එක ඔයා හරියට මේකේ අධ්‍යයනය කරොත් ඔයාලට හොඳටම තේරෙයි. onmaxdt එකේ මේ හෙන්ජයෝ ටික තමයි මේකට කමෙන්ට් කරලා තියෙන්නේ කියලා. මොකද හැමෝම කියන්නේ මේකේ අර එකම කතාව හැමෝම කියන්නේ දෙකෙම තේරෙනවා. ඒ කියන්නේ මෙච්චර සල්ලි ගත්තා මෙච්චර සල්ලි ගත්තා. හැබැයි ස්ක්‍රීන්ෂොට් එකක්වත් දාලා නැහැ. ඒ ස්ක්‍රීන්ෂොට් එක දැම්මේ නැති කියන ප්‍රශ්නේ ඇතිනේ. හරි. එහෙනම් ඔයාලා පොඩ්ඩක් හොයලා බලලා හොඳට කටයුතු කරන්න. දැන් මට අර කට්ටිය ගොඩක් දාලා තිබ්බනේ මේකේ ලොස් වෙච්ච කෙනෙක් ඉන්නවනේ පේනවා. ඔන්න ලොස් වෙච්ච එක්කෙනෙක් පෙන්නු. හරිද? තවත් මේ වගේ ලොස් වෙච්ච කට්ටිය ඉන්නවනම් මට දාන්න. මම WhatsApp නම්බරේ පල්ලෙන් දාන්නම්. අපි ඒකට හොඳ වීඩියෝ එකක් කරමු. මේ වගේ කම්පැනි නැති වෙන්නම අපි වැඩක් කරමු. මොකද මේ වගේ කම්පැනි මේ දවස්වල තියෙනවා කියන්නේ සෑහෙන ලොකු ඒක අමාරු කාලයක් නෙමෙයි. ඒ කියන්නේ ඇත්තටම දැන් උද්දමනේ වැඩි වෙනවා කියන්නේ. උද්දමනේ වැඩි වෙච්ච ගමන් මෙයාලා කරන්නේ මේමයි Binance ට්‍රේඩ් කරනවා අරකයි මේකයි කියලා පිරමිඩ් සිස්ටම්ස් හදනවා. හදලා ඉවරලා අන්තිමට කොහොම හරි ඔයාලා ප්‍රොෆිට් උත් කරයි. හැබැයි ටික කාලෙකින් ඔයාලා ලොකු ගාණක් ඉන්වෙස්ට් කරපු ගාම ඔයාට කෙලවිලා යනවා. ඒකයි වෙන්නේ. එහෙනම් ඉස්සරහ තව වීඩියෝස් වලින් හම්බෙමු. එහෙනම් හැමෝටම good bye. ජය වේවා.